අර දෙන්නව දැක්කද? ඔව්නේ බං. ඒ දෙන්නා එකට ඇලවිලා ඉපදිලා තියෙනවා. මේ අහපන්කෝ. ඒ දෙන්නා එක්කෙනෙක්ට ටොයිලට් එකට යන්න වුණාම ඒ දෙන්නම එකට යයි නේ බං. හේ මේ අහපන්කෝ, මට ආරංචියක් වුණා. ඔය යන දෙන්නගේ ඒ කෙල්ල ලොකු ළමයෙක් වෙලා කියලා. කොහොමද දන්නේ නෑ නේ බං. ඒ කිව්වේ ෆන්ක්ෂන් එක ගන්න. ඒක නෙවෙයි. ඒ කෙල්ල කාව හරි මැරි කරාම ඌත් ඒකෙත් එක්කම ඉඳී නේ බං. නංගි අද අපි ඇලෙන් නාමුද? බෑ බෑ. ඔය දෙන්නට තනියම නාන්න එපා කියලා තියෙනවා නේ අම්මා. කමක් නෑ, ඒක අවුලක් වෙන්නේ නෑ, මං බලා ගන්නම්. අම්මේ මාවයි අයියවයි ඔපරේෂන් එකක් කරලා වෙන් කරන්න බැයිද? ඇයි පුතේ එහෙම කියන්නේ? එහෙම කවදාවත් කතා කරන්න එපා. මේ ඔයාගේ අයියා දුව. ඉස්පිරිතාලේ ලොකු ඩොක්ටර් කියලා තියෙනවා ඔය දෙන්නා වෙන් කරොත් අයියා බේර ගන්න අමාරුයි කියලා. නංගි අපි සෙල්ලමක් කරමුද? මං වතුර යටට ගිහින් ඉන්නම්. ඔයා ගණන් කරන්න මං කොච්චර වෙලාවක් වතුර යට ඉන්නවද කියලා. ආ හරි. ඉතින් මට ඔය දෙන්නම ඕනේනේ. ඔන්න එහෙනම්. 1 2 3. නංගි මං නැත්තම් ඔයාට තනියම පාරේ බහැලා යන්න පුළුවන් නේ. බෑනේ. ඒ ඇයි? 22 23 24. මේ ලෝකෙ මෙච්චර නපුරු මිනිස්සු ඉද්දි අපිට පාරේ බැහැලා යන්නවත් බැහැ. ඉස්සෙල්ලා දැක්කනේ අපි දෙන්නට කිව්ව කතා. 71 72. දුකයි තමා. ඒත් මගේ සහෝදරයෝ වෙනුවෙන් හැම එකක්ම මං දරා ගන්නවා. 93 94. එහෙම කියලා බෑ නංගි. 123. අයියා දවසක මේ හැම දෙයකටම මුහුණ දෙන්න වෙනවා. අයියා මං මේ වගේ ඩාන්ස් ක්ලාස් එකකට යන්න ආසයි. මං නැත්තම් ඔයාට ඩාන්ස් ක්ලාස් එකට යන්න පුළුවන්. අදින් පස්සේ මං නැතුව ඔයාට සතුටින් ජීවත් වෙන්න පුළුවන් නංගි. අයියා අයියා මාවයි අයියවයි ඔපරේෂන් එකක් කරලා වෙන් කරන්න බැයිද? ඉතින් මාත් ආසයි ඔයාට කරදරයක් නොවී වෙන් වෙලා ඉන්න.